මං ඔයාලට කලින් වීඩියෝ එකක් අරන් ආවා JEDL WKL100 කියන මැකනිකල් කීබෝඩ් එකේ. මේක ඩිස්ප්ලේ එකක් එක තමයි එන්නේ. ඒ වගේ මේ විදිහේ නොබ් එකක් එනවා වීල් එකක්. මේකෙන් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් මේ ඩිස්ප්ලේ එක ලයිට්ස් එහෙම කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් මේකේ මං කලින් අරන් ආවේ මෙන්න මේ කලර් එක. මෙන්න මේ කලර් එකේ තමයි වීඩියෝ එකක් අරන් ආවේ. දැන් අද මං ගාව තියෙනවා මෙන්න මේ කලර් එක. අලුත් ස්ටොක් ඇවිල්ලා තියෙන්නේ මේ පාටින්. ඉතින් අපි අන්බොක්ස් කරලා බලමු කොහොමද කීබෝඩ් එක තියෙන්නේ කියලා. මේකේ සෑහෙන ෆීචර්ස් ගොඩක් තියෙනවා. ප්‍රයිස් එකත් ටිකක් සාමාන්‍යයෙන් වැඩි. කීබෝඩ් එක ඉස්සරහා බොක්ස් එකේ අපිට මෙන්න මේ විදිහ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ලස්සනට තියෙනවා. ඒ වගේම ඩිස්ප්ලේ එකක් තියෙනවා කියලා තියෙනවා. මේ වගේ නොබ් වීල් එකක් තියෙනවා කියලා තියෙනවා. බෑක් එකේ අපිට බලා ගන්න පුළුවන් මේකේ ෆීචර්ස් ටිකක්, කීබෝඩ් එකේ සයිස් එක, ඒ වගේම ග්‍රෑම්ස් කීයක් බරයිද, ඒ වගේම මේකේ බැටරි එක මිලියම් පවර් 4000 බැටරි එකක් තමයි එන්නේ. වෙයිට් එක ග්‍රෑම් 730ක් විදිහට තමයි තියෙන්නේ. මේක ඔයාලට Bluetooth කනෙක්ට් කරන්න පුළුවන් මැෂින් එකට. නැත්නම් Type C to USB කේබල් එකක් එනවා. කේබල් එක හරහා කනෙක්ට් කරන්න පුළුවන්. නැත්නම් රිසීවර් එකක් එනවා. රිසීවර් එක හරහා කනෙක්ට් කරන්නත් පුළුවන්. රීචාර්ජබල් මැකනිකල් කීබෝඩ් එකක්. කීබෝඩ් එක අන්බොක්ස් කරලා බලමු කොහොමද කීබෝඩ් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. බොක්ස් එක ඇතුලේ තවත් මේ වගේ බොක්ස් එකක් එනවා. ඉතින් අද අපි මේ ඩිලිවර් වෙන්න යන ඕඩර් එකක් තමයි හදිස්සිය වලට වීඩියෝ එකක් අරන් ආවේ. මේ වගේ තව බොක්ස් එකක් ඇතුලේ දාලා තමයි සේෆ් විදියට මේක පැක් කරලා එන්නේ. කීබෝඩ් එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. හොඳ ස්පොන්ජ් එකක් ඇතුලේ ලස්සනට දාලා දිනවා. ආන් චුට්ටකට මේක පැත්තකින් තියාගන්නම්. තව මොනවද අපිට හම්බෙන්නේ කියලා බලමු බොක්ස් එකේ. අපිට හම්බෙනවා යූසර් මැනුවල් එක. මේකේ තියෙනවා ෆන්ක්ෂන්ස් කී වැඩ කරන්නේ කොහොමද, මේක යූස් කරන්නේ කොහොමද කියලා ඔක්කොම ඩීටේල්ස් ටික තියෙනවා. මේක ඔයාලට කියවලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. මම කලින් වීඩියෝ එකකුත් කරලා තියෙන්නේ මේකේ අනිත් මොඩල් එක ගැන. ඒකේ මම හැමදේම කියලා දුන්නා. ඔයාලට ඒක බලන්න පුළුවන් අපේ පේජ් එකෙන්. තව මේ වගේ බොක්ස් එකක් එනවා. මේ බොක්ස් එකේ අපිට හම්බෙනවා මේ විදිහේ ටූල් එකක් හම්බෙනවා. මේක කීස් එහෙම මාරු කරන්න. ඒ වගේම Type C to USB කේබල් එකක් හම්බෙනවා. මේ කේබල් එක හරහා ඔයාලට ඩිරෙක්ට් කනෙක්ට් කරන්න පුළුවන් PC එකට හරි ලැප් එකට හරි මේ කීබෝඩ් එක. ඒ වගේම මෙන්න මේ විදිහේ කී කැප්ස් ටික උත් හම්බෙනවා. ඔය ටික තමයි බොක්ස් එකේ අපිට හම්බෙන්නේ. දැන් කීබෝඩ් එක පොඩ්ඩක් ඔන් කරලා බලමු. මොන වගේද මොන වගේ ලුක් එකක්ද තියෙන්නේ කියලා. මේ වගේ තව කව එකකුත් දාලා තමයි මේ කට්ටිය වන්නේ සේෆ් විදිහටම. මෙන්න තියෙනවා WKL100 මැකනිකල් කීබෝඩ් එක. මේක සෑහෙන පොඩි. ඔයාලට පේනවා ඇති කොච්චර සයිස් එකක්ද තියෙන්නේ කියලා. සයිඩ් එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහ තමයි තියෙන්නේ. මෙතන JEDL logo එක ගහලා තියෙනවා. මේකේ මෙතන Type C port එකක් එනවා. මේකෙන් අපිට කේබල් එක හරහා කනෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ එන ස්විච් එකෙන් මේ පැත්තට දැම්මත් Bluetooth හරහා කනෙක්ට් කරන්න පුළුවන්. එහා පැත්තට දැම්මත් receiver එක හරහා කනෙක්ට් කරන්න පුළුවන්. බැක් එක බැලුවොත් මේ විදිහේ ලුක් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ උස අපිට ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ආකාර දෙකකට. මෙතන මේ විදිහේ කැලි දෙකක් එනවා. උස දෙකකට ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මෙතන තමයි මෙතන receiver එක එන්නේ. receiver එකෙන් කනෙක්ට් කරනවා නම් ඒක ආරං ඔයාලට පුළුවන් ඔයාගේ ලැප් එකට හරි PC එකට හරි කනෙක්ට් කරන්න. මම receiver එක පොඩ්ඩක් ප්ලග් කරලා එන්න ලැප් එකට. කොහොමද මේක ඔන් කරලා බලමු මොන වගේ ලුක් එකක්ද තියෙන්නේ කියලා. හරි, මම receiver එක දැන් කනෙක්ට් කරා. කීබෝඩ් එක මේ වගේ ලුක් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට කීස් වල සවුන්ඩ් එකම ඇහෙනවා ඇති. හොඳ සොෆ්ට් කී සෙට් එකක් තියෙනවා. දැන් මම මුලින්ම මේක ඔන් කරගෙන ඉන්නම්. මම receiver එකෙන් තමයි කනෙක්ට් කරන්න යන්නේ. ඒක නිසා මම දැන් receiver එක ලැප් එකට ගැහුවා. ඒ වගේම මේ ස්විච් එක මේ පැත්තට දාන්න ඕනේ. එතකොට කීබෝඩ් එක ඔන් වෙනවා. ඔන් වුණාට පස්සේ මේ විදිහේ ලයිට් ඉෆෙක්ට් ටිකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඩිස්ප්ලේ එක ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ටයිම් එක වැටලා තියෙන්නේ. ටයිම් එක, ඩේට් එක, බැටරි පර්සන්ටේජ් එක ඔක්කොම ඩීටේල්ස් ටික වැටලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වීල් එක මෙහෙම කරකවලා මේකේ ෆීචර්ස් ටික බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා CPU power, light set, OS, language, screen brightness, ඔය ෆීචර්ස් ටික තියෙනවා. මම පොඩ්ඩක් ලයිට් ඉෆෙක්ට් ටික ඉක්මනට මාරු කරලා පෙන්නන්නම්. වීඩියෝ එක ගොඩක් දික් වෙනවා නැත්තම්. මෙතනින් මම යනවා ලයිට් සෙට් කියන එකට ගිහිල්ලා මේක ප්‍රෙස් කරන එකපාරක්. ඊට පස්සේ පළවෙනිට තියෙනවා මෝඩ්ස් කියලා. ඒකත් ප්‍රෙස් කරනවා. ඉක්මනට කරන්න ඕනේ මේක. නැත්තම් ආයෙ මුලට එනවා.
දැන් තියෙන මේ ඉෆෙක්ට් එක මම මේ කරකවද්දී ඉෆෙක්ට් මේ විදිහට මාරු වෙනවා ඔයාලට පේනවා. මේ තව ඉෆෙක්ට් එකක් මේක අපි ප්‍රෙස් කරොත් තමයි බටන් ප්‍රෙස් කරොත් තමයි ඒ ඉෆෙක්ට් එක වැඩ කරන්නේ. මයික් මොන්ටි එක දාලා පෙන්නන්න. මෝඩ්ස් වලට ගියා. මේක. මේ විදිහේ කී ප්‍රෙස් කරද්දී තමයි ඒකට ලයිට් පත්තු වෙන්නේ. මම ලයිට් මෝඩ්ස් ටික ඔයාලට මාරු කරලා පෙන්නන්නම් වටේ ලයිට් ඕෆ් කරලා. එතකොට මේකේ කොහොමද කියලා ඔයාලට මේ අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ වගේ ලුක් එකක් තමයි තියෙන්නේ. ඩිස්ප්ලේ එකක් දැන් පේනවා ඇති හොඳට. ටයිම් එක වැටලා තියෙන්නේ. මම අනිත් ලයිට් ඉෆෙක්ට් ටිකක් දාලා පෙන්නන්න. මම ඉක්මනට යවනවා. වීඩියෝ එක නැත්තම් ගොඩක් දික් වෙන නිසා. මේකේ ෆුල් අන්බොක්සිං එක දාලා තියෙන අපේ YouTube channel එකේ ඔයාලට බලන්න පුළුවන්. ශාන් ස්ටෝ කියලා සර්ච් එකක් ගහලා බලන්න. YouTube එකට ගිහලා ශාන් ස්ටෝ ශ්‍රී ලංකා කියලා සර්ච් එකක් ගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ ඉෆෙක්ට් ඉක්මනින් මාරු කරලා යවන්නේ ඔයාලට වීඩියෝ ගොඩක් දික් වෙන නිසා. ඉතින් මේ වගේ කැමති ඉෆෙක්ට් එකක් ඔයාලට දාගන්න පුළුවන්. තව ෆීචර්ස් ගොඩක් තියෙනවා. මේකේ යූසර් මැනුවල් එක බලලා ඔයාලට ඒ ඩීටේල්ස් ටිකක් දැනගන්න පුළුවන්. ඉතින් තව ඔප්ෂන් එකක් පෙන්නන්නම් මේකේ. අපිට ස්ක්‍රීන් එකේ බ්‍රයිට්නස් වැඩි වගේ නම් බ්‍රයිට්නස් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම OS එක මාරු කරන්න පුළුවන් Mac කියලා ආයි Windows මේ විදිහේ modes දෙක මාරු කරන්න පුළුවන්. language එක මාරු කරන්න පුළුවන් screen brightness. මේම අඩු වැඩි කරන්න පුළුවන්. එතකොට මේ display එකේ තමයි brightness අඩු වැඩි වෙන්නේ. ඔය විදිහේ features ගොඩක් තියෙනවා. තව user manual එක බලලා ඔයාලට මේක customize කරගන්න පුළුවන්. ඉතින් මේ model එකෙන් තමයි මේ පාර stock ඇවිල්ලා තියෙන්නේ මේ color එකෙන්. WKLCA කලින් තිබ්බේ අර වීඩියෝ එකේ මුලින් පෙන්වුවා වගේ අනිත් color එක මම කලින් වීඩියෝ එකකුත් දාලාදී අපේ page එකේ බලන්න. දැන් මේ දවස් ටිකේ ඇවිල්ලා තියෙන අලුත් ස්ටොක් එකට මේ ඩිසයින් එක තමයි. මේකේ ස්ටොක් කීපයක් තියෙනවා. ඉක්මනට ස්ටොක් ඉවර වෙන්න කලින් ඕඩර් එකක් දාන්න. අපිට WhatsApp message එකක් දාලා ඔයාලට අපිව contact කරගන්න පුළුවන්. කොකෝ payment තියෙනවා. Payc payment, bank deposit, cash on delivery ඕන විදිහට ලංකාවේ ඕන තැනකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඕඩර් එකක් දානවා නම් දැන් WhatsApp message එකක් දාන්න ස්ටොක් ඉවර වෙන්න කලින්. මතක ඇතුව වීඩියෝ එක like කරලා follow කරගෙන යන්න.